මේ සෝෂල් සිිස්ටම් එකෙන් හදල දීලා තියෙන තරඟකාරී රටාවට කොටුවෙන්නේ නැතුව තමන්ගේ මානසික නිදහසට මුල් තැනක් දෙමින් ස්වාධීන ජීවිතයක් ගත කරන සුවිශේෂී ශක්තිමත් බලවත් ගිවර්ස්ලා පිරිසක් ඉන්නවා. හැමෝම යන රැල්ලට යන්නේ නැතුව ස්වාධීනව හිතලා තමන්ට ගැලපෙන සරල තෘප්තිමත් ජීවන ක්‍රමයක් නිර්මාණය කරගන්න මේ අය අයිති වෙන්නේ ස්පිරිට් පර්සනලිටි ටයිප් එකට. මේ ස්පිරිට් පර්සනලිටි ටයිප් එකට අයිති ශක්තිමත් ගිවර්ස්ලාගේ සංකේතය ආකිටයිප් එක තමයි ඇතා. ස්වාධීනව කොන්ද කෙලින්තියන් ප්‍රතිපත්තිගරුකව ජීවත් වෙන මේ උසස් මිනිස්සුන්ට අපි කියන්නේ ඇත්තු කියලා. මෛත්‍රිය, කරුණාව, මුදිතාව වගේ උසස් ගුණාංගවලින් යුතු මේ අයට අන් අයගේ දුක වේදනාව ගැන සංවේදී බවක් සහකම්පනයක් තියෙන නිසා එම්පැත්ස් කියලා කියනවා. එම්පැත්ස්ලා මානසිකව ඉතාම ශක්තිමත්. ඔවුන් බොහෝ විට අන් අය මත යැපෙන්නේ නැතිව ස්වාධීන ජීවිතයක් ගෙවන අය. තමන්ගේ ජීවිතයේ තීරණ තමන්ගේ පාලනය තුළ තියාගන්න කැමති මොවුන් බොහෝ විට තමන්ගේම ව්‍යාපාරයක් හෝ සොයන් රැකියාවක් කරන්න පෙළඹෙනවා. මේ අයගේ එම්පති සහකම්පනය වැඩි නිසා මොවුන්ට සහජයෙන්ම හැකියාව ලැබෙනවා තවත් මනුස්සයෙක් එක්ක පහසුවෙන් කනෙක්ට් වෙන්න, මානසිකව සම්බන්ධ වෙලා ඒ අයගේ හැඟීම් දැනීම් තේරුම් ගන්න. ඒ නිසා සමහර එම්පැත්ස්ලා මනෝවෛද්‍යවරුන් විදියට, කවුන්සලර්ස්ලා විදියට, සෝෂල් වර්කර්ස්ලා විදියට සහ හීලර්ස්ලා විදියටත් සේවාවන් කරනවා. මේ අයගේ ඇනලිටිකල් හැකියාව, විශ්ලේෂණාත්මකව දේවල් විග්‍රහ කිරීමේ හැකියාව නිසා මේ අය විවිධ ක්ෂේත්‍රවල විශ්ලේෂකයන් විදියටත් වැඩ කරනවා. එම්පැත්ස්ලා ඉතාම ක්‍රියේටිව්, නිර්මාණශීලී. විවිධ ක්ෂේත්‍රවල ආටිස්ට්ලා, කලාකරුවෝ, නිර්මාණකරුවෝ බොහෝ දෙනෙක් මේ ස්පිරිට් පර්සනලිටි ටයිප් එකේ අය. එම්පැත්ස්ලා බොහෝ විට ඉන්ට්‍රෝවර්ට්ස්ලා. මේ අය ගොඩක්ම කැමති නිදහසේ තනියම ඉන්න, පොත්පත් කියවන්න, කල්පනා කරන්න. හරියට රැලෙන් වෙන්නුණු ඇතෙක් වගේ. සොලිටියුඩ් එක, හුදකලාව කියන එක ඔවුන්ට ගැටලුවක් නෙමෙයි. ඔවුන් ඒ තුළ ලොකු සැපයක් සුවයක් විඳිනවා. මේ අයට අන් අයගේ හැඟීම්, දැනීම්, දුක වේදනාව හොඳින් දැනෙනවා. හැකි උපරිමයෙන් උදව් කරනවා. හැබැයි මේ අය උදව් කරන්නේ තමන්ගේ තීරණයකින් මිසක් නැහැ බැහැ කියාගන්න බැරිකමට නෙමෙයි. අනිත් අයගෙන් හොඳ අහන්නත් නෙමෙයි. තමන්ව විනාශ කරගෙන අනිත් අයගේ පදයට නටන්න මේ එම්පැත්ස්ලා සූදානම් නැහැ. කවුරු හරි ටේක කෙනෙක් තමන්ගේ සීමාව ඉක්මවලා එම්පැත් කෙනෙක්ව ඇබියුස් කරන්න හැදුවොත් ඒක කළු ගලේ ඔළුව ගහගත්තා වගේ වැඩක්. මේ නිසා කවුරුත් මේ ඇත්තු එක්ක හැප්පෙන්න හදන්නේ නැහැ. මේ එම්පැත්ස්ලව කිසිම විදියකින් කොන්ක කරන්න, යටත් කරන්න, බ්ලැක්මේල් කරන්න, තර්ජනය කරලා බය කරන්න බැහැ. මොවුන් මුදලට විකිණෙන්නේ නැහැ, පගාවට යට වෙන්නේ නැහැ. වික්ටිම්ස්ලව වගේ පහසුවෙන් මොවුන්ව රවට්ටන්න, නටවන්න බැහැ. ඔවුන්ගේ මානසික ශක්තිය කාටවත් විනාශ කරන්න බැරි විදියේ රෙසිලියන්ට් එකක්. මොවුන් අයිඩියලිස්ලා, ප්‍රතිපත්තිගරුකව තමයි ජීවත් වෙන්නේ. කාගේවත් බලපෑමක් නිසා මේ අය තමන්ගේ ප්‍රතිපත්ති වෙනස් කරන්නේ නැහැ. ඒ මූලික ප්‍රතිපත්ති වෙනුවෙන් තමන්ගේ ජීවිතය උනත් කැප කරන්න මොවුන් සූදානම්. මොකද ප්‍රතිපත්තියක් නැති ජීවිතයක් ඔවුන් සලකන්නේ මරණය හා සමානවයි. මේ අය කිසිම ලාභයක් වෙනුවෙන් තමන්ගේ ස්පිරිට් එක, තමන්ගේ ආත්මය පාවලා දෙන්නේ නැහැ. අවශ්‍යතා අඩු සරල මිනිමලිස්ට් ජීවිතයක් ගෙවන මේ එම්පැත්ස්ලාගේ ඇටිටියුඩ් එක තමයි I am fulfilled with what I have. මට තියෙන දෙයින් මම තෘප්තිමත් කියන එක. මේ අය භෞතික දේවල්, මැටීරියල් දේවල් වලට, සල්ලි වලට මහ ලොකු වටිනාකමක් දෙන්නේ නැහැ. ඉන්න තැනක් තියෙනවා නම්, කන්න දෙයක් තියෙනවා නම්, තමන්ගේ මූලික අවශ්‍යතා ටික සම්පූර්ණයි නම් මොවුන් සැනසීමෙන් ඉන්නවා. මේ අයට වැඩියෙන්ම වටින දේවල් කෝ වැලියුස් තමයි ෆ්‍රීඩම් ඇන් ඉනර් පීස්, නිදහස සහ තමන්ගේ හිතේ සැනසීම. ඔටොනොමි ඇන් අයිඩියල්ස්, තමන්ගේ ජීවිතය තමන්ගේ ප්‍රතිපත්ති අනුව පැවැත්වීම. ගුඩ් කොන්ෂන්ස්, තමන්ගේ හෘද සාක්ෂියට එකඟව පිරිසිදු ලෙස ජීවත්වීම. සර්විස් ටු අදර්ස්, අන් අයට උදව් උපකාර කිරීම සහ සේවා කිරීම. ස්පිරිචුවල් ග්‍රෝත් ඇන් ලිබරේෂන්, අධ්‍යාත්මික දියුණුව සහ තමාව අවබෝධ කර ගැනීම.
මේ කෝ වැලියුස් මුල් කරගෙන තමයි මොවුන් තමන්ගේ සියලුම තීන්දු තීරණ ගන්නේ. මේ දේවල් ලැබෙන්නේ නැතුව ඒ අයට වෙන මොනවා ලැබුණත් වැඩක් නැහැ, සතුටක් නැහැ. සමාජයේ හැමෝම තරඟ කරන, එකිනෙකා සමග සසඳන මේ සෝෂල් හයිරාකියකට මේ එම්පැත්ස්ලව ඇතුළත් වෙන්නේ නැහැ. මොකද ඔවුන් සොසයිටි එක තුළ හිටියත්, රැකිරක්ෂා කළත්, ව්‍යාපාර කළත්, මානසිකව ඔවුන් ඉන්නේ වෙනම ඩයිමෙන්ෂන් එකක, වෙනම තලයක, පොදු තරඟෙන් වෙන් වෙලා වෙනම නිදහස් ආකල්පයක. ඔවුන් තමන්ගේ ලෙවල් එක හෝ සමාජ තත්ත්වය ගැන විශේෂ වටිනාකමක් දෙන්නේ නැහැ. මේ නිසා මේ එම්පැත්ස්ලා සමාජ දූරාවලිය තුළ ඇති නැති ස්වභාවයක් තමයි තියෙන්නේ. බලවත් බව අතින් මොවුන් ප්‍රෙඩේටර්ස්ලට සමාන හෝ උසස් තලයක තමයි සිටින්නේ. මේ නිසා ඔවුන්ට අවශ්‍ය නම් යම් පොදු අරමුණක් වෙනුවෙන් ප්‍රෙඩේටර්ස්ලවත් අභිබවා යන්න පුළුවන්. මේ එම්පැත්ස්ලට ආවේනික සුපර් පව එක තමයි ඉන්ටුවිෂන් පව එක. ඉන්ටුවිෂන් කියලා කියන්නේ විද්‍යාවෙන් පැහැදිලි කරන්න අපහසු අභ්‍යන්තරික ඥානයක්, ප්‍රඥාවක්. ක්‍රියේටිව් දේවල් කරන, නව නිර්මාණ කරන අයට ඒ අදහස්, ඒ පරිකල්පනයන් එකවරම පහළ වෙන්නේ ඔවුන් මේ ඉන්ටුවිෂන් එකත් එක්ක කනෙක්ට් වුණ වෙලාවටයි. ලෝකයේ බිහිවුණු ශ්‍රේෂ්ඨ මනෝවිද්‍යාඥයන්, දාර්ශනිකයන් බොහෝ දෙනෙක් මේ ඉන්ටුවිෂන් එකෙන් ප්‍රයෝජන ගත්තු එම්පැත්ස්ලා. මේ එම්පැත්ස්ලා තමන්ගේ නිර්මාණශීලීකම සහ ඉන්ටුවිෂන් එක යොදාගෙන සමාජයේ පොදු යහපත වෙනුවෙන් බලපාන වැඩපිළිවෙළවල් නිර්මාණය කරනවා. බොහෝ දෙනාට යහපතක් වෙන විදිහේ ස්ට්‍රැටජීස්, ක්‍රමවේද හදනවා. මේ ස්පිරිට් පර්සනලිටි එකේ ඇත්තු විශ්වාස කරනවා one person can change the world කියන එක. තනි මිනිස්සෙකුට ලෝකයක් වෙනස් කරන්න පුළුවන් කියන එක. ඒ නිසා අනිත් අය ගැන බලබලා ඉන්නේ නැතුව මේ ඇත්තු සමාජය වෙනුවෙන්, අනාගත පරපුර වෙනුවෙන් තමන්ගේ යුතුකම් සහ වගකීම් තනියම හරි කරගෙන යනවා. මේ එම්පැත්ස්ලට පුළුවන් තමන්ට වැරදි කරපු අයට සමාව දීලා අතහරින්න. හිතේ වෛරය පවත්වගෙන යන්නේ නැහැ, පළිගන්නේ නැහැ. හතුරෙකුට වුණත්, අවශ්‍ය වුණොත් උදව් කරන්න මේ අයට ශක්තිය තියෙනවා. මගහැරයා නොහැකි බාහිර කරදර, අභියෝගවලට නොසැලී මුහුණ දෙන්න මොවුන්ට ධෛර්යය තියෙනවා. ඕනෑම පීඩාවක්, වේදනාවක් දරාගෙන අනිත් මිනිසුන්ගේ පහත් වචන, කුරිරු හැසිරීම් වලින් නොසැලී මේ අය වීරයෙන්, ධෛර්යයෙන් යුතුව දිගටම තමන්ගේ ගමන යනවා, උඩුගම් බලා පීනනවා. මේ එම්පැත්ස්ලා, මේ ඇත්තු සමාජය තුළ ඉන්න නිසා තමයි මිනිස්සුන්ට තවමත් මනුෂ්‍යත්වය ගැන, මිත්‍රත්වය ගැන, කරුණාව, මෛත්‍රිය ගැන හෝප් එකක්, විශ්වාසයක්, බලාපොරොත්තුවක් තියෙන්නේ. හොඳ නරක, යහපත අයහපත, ධර්මය අධර්මය කියලා පැහැදිලි බෙදීමක් තියෙන්නේ. මොනතරම් නාසිසිස්ලා හිටියත් සමාජයේ සම්පූර්ණයෙන්ම අඳුරු නොවි තවමත් යම් ආලෝකයක් පවතින්නේ මේ එම්පැත්ස්ලා නිසයි. අධ්‍යාත්මික දියුණුවක් හොයන, පිරිසිදු අව්‍යාජ ජීවිතයක් පතන ඍජු මිනිසුන් තවමත් බිහි වෙන්නේත් මේ එම්පැත්ස්ලාගේ ආදර්ශය නිසයි. චරිත ලක්ෂණවල වෙනස්කම් සහ මානසිකව ක්‍රියාත්මක වෙන ආකාරයේ වෙනස්කම් අනුව වෙනස් විදිහේ එම්පැත්ස්ලා වර්ග හතරක් ඉන්නවා. ඒ ගැන ඔබට ඉදිරි මාස්ටර් ක්ලාස් වලදී ඉගෙන ගන්න පුළුවන්. මේ තමයි ලෝකෙ කොහේ ගියත් අපිට හමු වෙන මූලික මිනිසු වර්ග හතර. සරලව මේ ටික මතක තියාගන්න. ලෝකයේ ඉන්න සියලුම මිනිස්සු ඔවුන්ගේ මූලික ස්වභාවය අනුව පර්සනලිටි ටයිප්ස් හතරකට බෙදෙනවා. ප්‍රෙඩේටර් පර්සනලිටි, වික්ටිම් පර්සනලිටි, ෂැඩෝ පර්සනලිටි සහ ස්පිරිට් පර්සනලිටි. තවත් විදියකින් කිව්වොත් ප්‍රෙඩේටර්ස් කොටියෝ, වික්ටිම්ස් හාවෝ, නාසිසිස්ට් සර්පයෝ සහ එම්පැත්ස් ඇත්තු. ඔබට හිතන හැටියට ඔබ අයිති වෙන්නේ මේ පෞරුෂ වර්ග හතරෙන් කොයි එකටද? ඔබේ චරිත ලක්ෂණ වැඩිපුරම විග්‍රහ වුණේ මේ මොන පර්සනලිටි ටයිප් එක යටතේද? ඔබ ප්‍රෙඩේටර් කෙනෙක්ද, වික්ටිම් කෙනෙක්ද, නාසිසිස්ට් කෙනෙක්ද, එම්පැත් කෙනෙක්ද? තවත් විදියකින් ඇහුවොත් ඔබ කොටියෙක්ද, හාවෙක්ද, සර්පෙක්ද, ඇතෙක්ද? තමන් මොන වගේ පුද්ගලයෙක්ද, තමන්ගේ පෞරුෂත්වයේ මොන ආකාරයේ එකක්ද, තමන්ට වැඩියෙන්ම වටින්නේ මොනවද කියලා තේරුම් ගත්තේ නැති මිනිස්සු ජීවිතේ සමහර වැදගත් තීරණ ගැනීමේදී ලොකු අමාරුවක වැටෙනවා. ඒ අය තමන්ගේ පර්සනලිටි ටයිප් එකට නොගැලපෙන ජීවන ක්‍රමයක්, නොගැලපෙන රැකියාවක්,
නොගැලපෙන ව්‍යාපාරයක් තෝරගෙන ලොකු පීඩාවක් විඳිනවා. තමන්ට නොගැලපෙන පර්සනලිටි ටයිප් එකක සහකරුවෙක් සහකාරියක් තෝරගෙන ජීවිත කාලෙම දුක් විඳින අයත් ඉන්නවා. සමහරු තමන්ගේ පර්සනලිටි එකට ප්‍රතිවිරුද්ධ ගෝල්ස්, ටාගට්ස්, ඩ්‍රීම්ස් හදාගෙන තමන්ගේ සතුට සැනසීම නැති කරගන්නවා. ඒ වගේම තමන් ඇසුරු කරන අනිත් අය මොන වර්ගයේ පුද්ගලයින්ද කියලා හඳුනගන්න, තේරුම් ගන්න නොහැකි වීම නිසා ඒ සම්බන්ධතාවලදී නිතරම වැරදි වැටහීම්, මත ගැටීම්, කන්ෆ්ලික්ට්ස් ඇති වෙනවා. ඔබ විශ්වාස කළ යුත්තේ කාවද? පරිසමිය යුත්තේ කාගෙන්ද? ඒ වර්ගවල පුද්ගලයින්ව ඇසුරු කළ යුත්තේ මොන මොන ආකාරයටද? කතා බහ කළ යුත්තේ, කමියුනිකේට් කළ යුත්තේ මොන විදිහටද කියන එක හරියට තීරණය කරන්න නම් මේ පර්සනලිටි ටයිප්ස් ගැන අවබෝධය ඔබට ඉතාම වැදගත් වෙනවා. මේ මාස්ටර් ක්ලාස් පාඩම් මාලාවෙන් ඔබට කියලා දුන්නු ඩයිනමික් පර්සනලිටි මොඩල් එක හරිම සරල, පහසුවෙන් තේරුම් ගන්න පුළුවන් එකක්. නමුත් මේ මොඩල් එක, මේ දැනුම ඉතාම බලවත් එකක්. ඔබේ ජීවිතයේ පූර්ණ පරිවර්තනයක් කරන්න පුළුවන් විදිහේ පවර්ෆුල් ටූල් එකක්. මිනිසුන්ව විනිවිද දකින්න පුළුවන් විදිහේ හැකියාව ඇති වෙන මේ පර්සනලිටි ටයිප්ස්, පර්සනලිටි ප්‍රොෆයිල්ස් ගැන හරියට ඉගෙන ගත්තට පස්සේ ඔබට පුළුවන් වෙනවා ඔබ ඇසුරු කරන ඕනෑම පුද්ගලයෙක්ව හරියටම රීඩ් කරන්න, නිවැරදිව තේරුම් ගන්න. ඒ වගේම ඔබට ඉතාම පැහැදිලිව පේන්න ගන්නවා ඔබේ පර්සනලිටි එක ක්‍රියාත්මක වෙන ආකාරය. ඔබට වැරදුන තැන්, ඔබේ දුර්වල තැන් සහ ඔබ දියුණු කරගත යුතු, හදාගත යුතු කොටස් මොනවද කියලා ඔබට පේනවා. ඔබ නොදැන සිටි ඔබ තුල සැඟවී පවතින ශක්තියන් මොනවද කියලා හඳුනා ගන්නත් ඔබට පුළුවන් වෙනවා. සමහර විට මේ පර්සනලිටි ටයිප්ස් දෙකක ලක්ෂණ වරින් වර ඔබ තුල ඇතිවෙනව නේද කියලා ඔබට හිතෙන්න පුළුවන්. වෙලාවකට ඇතෙක් වගේ ශක්තිමත් වෙන්න ඔබම, වෙලාවකට හාවෙක් වගේ දුර්වල වෙන්න පුළුවන්. වෙලාවකට කොටියෙක් වගේ ඔබේ ටාගට්ස් දිනන්න සැලසුම් සහගතව ක්‍රමානුකූලව වැඩ කරගෙන යන අතර එකවරම සර්පෙක් වගේ ආවේගශීලීව විනාශකාරීව වැඩ කෙරෙන්නත් පුළුවන්. ඔබ ඊටාම යහපත් අහිංසක හාවෙක් කියලා හිතාගෙන හිටියට ඔබටත් නොදැනීම එකවරම ඔබ සර්පෙක් වගේ කුරිරු විදියට අනුකම්පා විරහිතව ක්‍රියාත්මක වෙන අවස්ථා තියෙන්න පුළුවන්. ඔබේ මූඩ් එක, ඉමෝෂනල් ස්ටේට් එක වරින් වර වෙනස් වෙන්න පුළුවන්. ඔබේ කන්ෆිඩන්ස් ලෙවල් එක, එනර්ජි ලෙවල් එක ඉහළ පහළ යන්නත් පුළුවන්. කොහොමද එහෙම වෙන්නේ? ඇයි ඔබේ පර්සනලිටි එක මේ විදියට తాවකාලිකව වෙනස් වෙන්නේ? කොහොමද ඔබේ මානසික ස්වභාවය සහ චරිත ලක්ෂණ මේ විදියට ෂණිකව shift වෙන්නේ? මීළඟ මාස්ටර් ක්ලාස් එකෙන් මේ ප්‍රශ්නවලට පිළිතුරු බලාපොරොත්තු වෙන්න. මේ මාස්ටර් ක්ලාස් පාඩම් මාලාව මුල සිට පිළිවෙලින් අධ්‍යයනය කරන්න. අද මාස්ටර් ක්ලාස් එකෙන් ඉගෙනගත්තු දේවල් සම්බන්ධව ඔබේ අත්දැකීම් සහ ඔබට තිබෙන ගැටලු පහලින් කමෙන්ට් කරන්න. අපි ඉදිරි පාඩම් වලින් ඒවට පිළිතුරු ලබා දෙනවා. දුක් විඳා ඇති, තනි වෙලා හිටියා ඇති, ඉවසුවා ඇති, මේ ගෙවෙන්නේ ඔබේ ජීවිතයේ වටිනාම කාලයයි. තවත් පමා වෙන්න එපා. lifecoach.lk වෙතින් ඔබට ලබා දෙන මේ දැනුම, ශක්තිය, පුහුණුව සහ මඟ පෙන්වීම තුළින් ඔබටත් පුළුවන් ඔබේ ජීවිත කතාව අලුතෙන් ලියන්න.